අද මම ඔයාලට ගෙදර තියෙන දේවල් වලින් ලස්සන වෙන ක්‍රම දෙකක් කියලා දෙන්නයි මේ හදන්නේ. මේ දවස්වල හැමෝම ගෙදරට වෙලා පරිස්සමෙන් ඉන්න හැමදාම මම කියනවා වගේ නිරෝගීකමට ආරක්ෂාවට මුල් තැන දීලා නීති රීති වලට ගරු කරලා හැමෝම වගේ පරිස්සමෙන් ගෙදර ඉන්න. ලස්සන වෙන්න වෙලාවක් නැතුව ඉඳපු ඔයාට මේ දවස් ටිකේ ලස්සන ගැන හිතන්න ඕන පොඩි කාලයක් වෙන් කරගන්න. ගොඩක් අයට ලස්සන වෙන්න ක්‍රම කියලා දුන්නට අවශ්‍ය දේවල් මේ දවස්වල ගන්න විදිහක් නැහැ කියලා මට ගොඩක් අය කිව්වා. ඒ නිසාම ඔයාගේ ගෙදර තියෙන දේවල් වලින් මූණට වගේම මුළු ඇඟටම පාවිච්චි කරන්න පුළුවන් ඔයාව පැහැපත් කරන පැක් එකක් සහ ක්‍රීම් ඉවර වුණ අයට ගෙදර තියෙන දේවල් වලින් හදාගන්න පුළුවන් ඔයාගේ සමට ලස්සන කහපාටක් ලබා දෙන ක්‍රීම් එකක් හදන හැටිත් මම කියලා දෙනවා. ඉතින් මම ඔයාගෙන් තව දෙයක් ඉල්ලනවා. හරිම ආදරෙන් මොකද Slviki Media YouTube channel එක තාමත් ඔයා subscribe කරන්නේ නැතුව නම් බලන්නේ අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ එහා පැත්තේ තියෙන bell icon එක click කරාම මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට අනිවාර්යයෙන්ම notification එකක් එනවා. ඉතින් ඒ නිසාන subscribe කරලාම වීඩියෝ එක බලන්න. දැන් යමු ගෙදර තියෙන දේවල් වලින් හදන ඕන කෙනෙක් පැහැපත් වෙන පැක් එක මොකක්ද කියලා බලන්න. ඔයාට අවශ්‍ය වෙන්නේ කඩල, සුදු හාල්, පරිප්පු, සුදු හඳුන්, රෝස වතුර. සුදු හඳුන් අනිවාර්ය නැහැ. රෝස වතුර වෙනුවට ඇල් වතුර ඔන්න ගන්න පුළුවන්. දැන් යමු පැක් එක හදා ගන්න. මේ මම පෙන්නන්නේ පෙගෙන්න දාපු කඩල. මම පැක් එක හදන්න කලින් දවසේ රෑ කඩල මිටවල් දෙකක් විතර අරගෙන වතුරට දාලා තමයි ගත්තේ. කඩල පිටි නැති අයට මේ ක්‍රමයට කඩල පෙගෙන්න දාලා ඔන්න ගන්න පුළුවන්. පරිප්පු පැයක විතර කාලයක් පෙගෙන්න තියලා ගත්තා. මේ තියෙන්නේ රතු පරිප්පු. සුදු හාලුත් පැයක විතර කාලයක් පෙගෙන්න තියලා ගන්න. සුදු කැකළු වගේ නම් ගොඩක් හොඳයි. හාල් පිටි තියෙනවා නම් මොන හාල් පිටි ගත්තට ප්‍රශ්නයක් නැහැ. දැන් මේ ටික අඹර ගන්න ඕනේ. කොටලා ගත්තත් කමක් නැහැ. ඔයාට තියෙන විදිහට පහසු විදිහකට මේක අඹර ගන්න. දැන් බ්ලෙන්ඩර් කප් එක අරගෙන පෙගෙන්න දාපු කඩල ටික ඒකට එකතු කරගන්න. ඊට පස්සේ පෙඟුන සුදු හාල් ටිකත් ඒකටම එකතු කරන්න. පෙගෙන්න දාපු රතු පරිප්පු ටිකත් එකතු කරන්න. සුදු හඳුන් තියෙනවා නම් විතරක් මේ සැහැඳි දෙකක විතර ප්‍රමාණයක් එකතු කරන්න. ඔන්න සුදු හඳුන් අත්‍යවශ්‍ය නැහැ. දැන් රෝස වතුර මේ සැහැඳි 3ක විතර ප්‍රමාණයක් එකතු කරන්න. රෝස වතුර නැත්තම් වතුර එකතු කරන්න. දැන් මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නයි තියෙන්නේ. මේ තියෙන්නේ බ්ලෙන්ඩ් කරපු පැක් එක. හොඳට පිටි වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න try කරන්න. වතුර වැඩි එකතු කරන්න එපා. මෙන්න මේ පදම තමයි හරි. දැන් පිරිසිදු භාජනයකට පැක් එක දාගන්න. මම අද මේ පැක් එක මුළු ඇඟටම පාවිච්චි කරන්න හදපු නිසා ඔන්න වෙනදට වැඩිය පැක් එක ටිකක් වැඩිපුර තියෙනවා. බලන්න පැක් එක ඝන ගතියක් නැහැ, දිය ගතියක් නැහැ. දිය වුණොත් ගාන්න බෑ. මේක මේ අපේ මූණේ වැටෙන්න බලනවා. ඒ නිසා බ්ලෙන්ඩ් වෙන විදිහ බලලා වතුර එකතු කරලා ඔයා පොඩ්ඩක් මේක හරියට මේ පදමට හදා ගන්න. දැන් යමු පැක් එක ඇප්ලයි කරගන්න. මේක බ්‍රෂ් එකකින් ඔන්න ගන්න බෑ වෙනද වගේ. අතින් අරගෙන මුළු මූණටම හොඳට පැක් එක ගා ගන්න. ගාලා ඉවර වෙලා මේක තට්ටු වගේ ඝනට පැක් එක අලව ගන්නයි ඕනේ මූණට. මේ පැක් එක මම ඔයාලට මේ අතට ගාලා පෙන්නුවට සාමාන්‍යයෙන් පුටුවක දිගා වෙලා උඩු අතට නිදහසේ ඉන්න විදිහට ඉඳගෙන පැක් එක ඇප්ලයි කරන්න. මම ඔයාට මේ පෙන්වන්න ඕන නිසා මේ විදිහට ගෑව ටිකක් අපහසුයි මේක වැටෙන්න බලන නිසා. වෙනදට අපි පවුඩර් නේ ගන්න. ඒ කියන්නේ කඩල පිටි වගේනේ ගන්න. ඉතින් මේක අද නිකන් අර ගුලියක් වගේ තියෙන නිසා ටිකක් වැටෙන්න බලනවා. මුළු ඇඟටම පැක් එක ගන්න. සමහර අයගේ පිටේ බිබිලි කළු ලප තියෙනවා කියලා මට ගොඩක් අය කිව්වා. මේ පැක් එක අනිවාර්යයෙන්ම ඔයාගේ පිටේ කසන ගතිය තියෙනවා නම් බිබිලි ඒ වගේම ආසාදන තත්ත්ව තියෙනවා නම් මෙන්න මේක වැඩිපුර ඇප්ලයි කරන්න. ඒ අයට මේ පැක් එක ගොඩක්ම හොඳයි. විශේෂත්වය තමයි මේ පැක් එක ස්ක්‍රබ් එකක් විදිහටත් ක්‍රියාත්මක වෙන එක. කඩෙන් ගන්න කඩල පිටි වලට වඩා කඩල පෙගෙන්න දාලා ගන්නව නම් ගොඩාක් හොඳයි. මොකද කඩල පිටි පැක් එකටත් මේ විදිහට කඩල ගන්න පුළුවන් නම් ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. කුරුල, ලප කැලල්, කළු ලප ඉක්මනින්ම ඉවත් කරන්න මේ පැක් එකට පුළුවන් කිව්වොත් අපුදුම වෙයි. ස්වභාවික විදිහට ඔයාගේ සම පැහැපත් කරන දේවල් වලින් තමයි මේ පැක් එක හදලා තියෙන්නේ. ඔන්න ඔයාට ගෙදරදීම හරිම පහසුවෙන් හදා ගන්න පුළුවන් මේ පැක් එක
වේලෙන්න ටිකක් වෙලාව යනවා. මට මේකට විනාඩි 45කට වැඩි වෙලාවක් ගියා. මම මේවට පෙන්වන්නේ විනාඩි 45කින් පස්සේ පැක් එක හොඳට ඝන වෙලයි තියෙන්නේ. මේක හොඳට ඝන වෙනවා මූණ හොලවන්නවත් බැරි තරම්. ඉතින් ඊට පස්සේ ඔයා මේක වතුරෙන් පොඟවල සෝදලා ඉවත් කරන්න. පළවෙනි ආලේපන වාරයෙන්ම ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. සතියට එකපාරක් වගේ මුළු ඇඟටම මේ පැක් එක කරනවා නම් ගොඩක්ම හොඳයි. දැන් යමු ගෙදර තියෙන දේවල් වලින් හදන ඔයාගේ සම සුමුදු කරලා ලස්සන කහ පාටක් ලබා දෙන ක්‍රීම් එක හදන්න. ක්‍රීම් එක හදන්න අවශ්‍ය වෙන්නේ තඹපු අලගෙඩි 2ක්, කොමාරිකා, කඩලපිටි, කහ. දැන් යමු ක්‍රීම් එක හදන ක්‍රමය බලන්න. මුලින්ම කොමාරිකා මදය වෙන් කරගන්න මේ විදිහට. තඹපු අලගෙඩි 2 පොඩි කරගන්න. දැන් බ්ලෙන්ඩර් කප් එක අරගෙන තම්බල පොඩි කරපු අල ටික එකට එකතු කරගන්න. ඊට පස්සේ කොමාරිකා මදයත් එකතු කරන්න. දැන් කඩලපිටි මේස හැඳි 2ක ප්‍රමාණයක් එකතු කරගන්න. කෑමට එකතු කරන වියලි කහ තේ හැඳි භාගයක විතර ප්‍රමාණයක් එකතු කරන්න. කස්තුරි කහ තියෙනවා නම් කස්තුරි කහ වුණත් කමක් නැහැ. දැන් වතුර මේස හැඳි 3ක විතර ප්‍රමාණයක් එකතු කරන්න. ටිකක් මික්ස් කරලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඒ බලන්න හොඳට ක්‍රීමි ගතිය එන්න ඕනේ ක්‍රීම් එකට. දැන් ක්‍රීම් එක පිරිසිදු භාජනයකට දාගන්නයි තියෙන්නේ. මේක ඔයාට දවස් 7ක් ෆ්‍රිජ් එකේ දාලා පාවිච්චි කරන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ දාන්න නැතුව පාවිච්චි කරනවා නම් දවස් 3ක් හෝ ඊට වැඩි නම් පාවිච්චි කරන්න බෑ. උපරිම දවස් 3ක් වගේ තමයි පුළුවන් වෙන්නේ. මේ ක්‍රීම් එක ඕනම සමකට ගැලපෙනවා. ඒ වගේම බ්ලීචින් අධික ක්‍රීම් වර්ග ගෑවුවම අපේ මූණේ ඇතිවන ආසාදන කළුලප මේ වගේ තත්ත්ව ඉක්මනින්ම සුව කරන්න මේ ක්‍රීම් එකට පුළුවන්. දවසට එකපාරක් ඔයාගේ මුළු මූණෙම හොඳට ක්‍රීම් එක ගන්න. ගොඩාක් ඕනේ නැහැ. මේ වගේ පොඩ්ඩක් අරගෙන නිකන් ස්මූත්ලි ගන්න මූණේ. ඊට පස්සේ පැයක් විතර තියලා මේක වොෂ් කරලා ඉවත් කරන්න. මේ ක්‍රීම් එක ගෑවම හරිම සනීපයි. ඕනේ නම් මේ ක්‍රීම් එක අත්වලට කකුල් වලට ගන්නත් පුළුවන්. ඔයාගේ ශරීරය අවපැහැවුණු ප්‍රදේශවල වැඩිපුර මේක හොඳට ගාලා වේලෙන් ඇරලා වොෂ් කරන්න. අර අවපැහැ ගතිය නැති කර ගන්නත් පුළුවන් වෙනවා. තව විශේෂ දෙයක් තමයි අවුවට පිච්චිච්ච සම ඉක්මනින්ම නැවත තිබ්බටත් වඩා ලස්සන පාටක් ලබා ගන්න මේ මම දැන් කියලා දුන්න ක්‍රීම් එක ගොඩක් උදව් වෙනවා. ඔන්න මම වීඩියෝ කියලා දුන්නම මේ දේවල් මේ වෙලාවෙදි ගෙදරින් එළියට යන්න අපහසු නිසා ගන්න විදිහක් නැහැ කියපු අයට ඔන්න අනිවාර්යයෙන්ම මේ දෙක නම් try කරන්නම පුළුවන්. අන්න ඒ නිසා ගොඩාක් හොඳ ප්‍රතිඵල ලබා දෙන 100%ක්ම ස්වභාවික විදිහට තමයි මේ ක්‍රීම් එකයි පැක් එකයි හැදුවේ. ඉතින් ඔයාලට මේ දෙකම උත්සාහ කරලා බලන්න පුළුවන් මේ දවස්වල පොඩි වෙලාවක් වෙන් කරගෙන ලස්සන ගැනත් හිතන්න. මේක තමයි හොඳම දවස් ටික. ඉතින් මේ දේවල් try කරන්න ගොඩාක් හොඳ ප්‍රතිඵල ලබා ගන්නවට පුළුවන්. තවත් මේ වගේ ඔට වැදගත් වෙන වටිනා වීඩියෝවක් අරගෙන ලස්සන කරන වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලිංගතු කමෙන්ට් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි.